දවසක් කරන අපි බයික් චොයිස් මෝටර්ස් මේ පාර අපි ඔයගොල්ලන්ට ගෙනාවේ පල්සර් එකට එන චේන් කේස්. මේ තියෙන පල්සර් 150 UG4 UG3 කටු මීටර් වලටත් දාන්න පුළුවන්, ඩිජිටල් මීටර් ආපු ඕන මේකට දාන්න පුළුවන් මේක චේන් කේස් එක. මේ තියෙන චේන් කේස් දෙකක් ඉන්නේ දෙපැත්තට. තියෙන අයිටම් එක මේක ඩිජිටල් මීටර් UG3 UG4 කටු මීටර UG2 කටු මීටර වලට UG2 ඒ වලටත් දාන්න පුළුවන් මේක. මේ තියෙන්නේ චේන් කේස් එක. මේ H කොලමුත් තියෙනවා, H කොලමුත් දාන්න පුළුවන්, කටු මීටර දාන්නත් පුළුවන්, UG3 UG4 ඔක්කොම දාන්න පුළුවන්. H කොලම් H කොලමුත් තියෙනවා. WhatsApp නම්බරේ දාලා තියෙන වීඩියෝ එකේ ඕන අය ඉන්නවා නම් කියන්න. WhatsApp message එකක් දාන්න නැත්නම් කෝල් එකක් දෙන්න. ඔයගොල්ලෝ මේ ෆොටෝත් දාලා තියෙන අපේ පේජ් එකේ. ඕන අයිටම් මොන හරි තිබ්බොත් වීඩියෝ කරන්න අපිට කොමන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම. ඔයගොල්ලන් කියන්න ඕන එක මොකද්ද කියලා. තව බඩු තියෙනවා අපි බඩු දෙන්නම්. අද ආවා අද දැම්මා. ඔන්න වීඩියෝ එකක් අද කරා කොහොම හරි. එහෙනම් සුබ දවසක් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් සුබ දවසක් ඔයගොල්ලන්ට.